සුබ දවසක් සියලු දෙනාටම. ඔයාලා දන්නවා VerveB Trade Discord විසින් මේ වෙද්දි ගොඩක් වැඩ කරගෙන යනවා. ඉතින් ප්‍රධානම දේ තමයි free classes කරගෙන යන එක. ඉතින් ওই free classes කරගෙන යද්දි මට ආපු ලොකුම ප්‍රශ්නයක් තමයි spot trade ගැන පොඩ්ඩක් වැඩිපුර කියලා දෙන්නකෝ. මොකද මේ කට්ටියටම spot trade ගැන හදිස්සිය මතක් වෙලා තියෙන්නේ. මෙන්න මේකයි හේතුව. මොකද්ද හේතුව? BTC halving එකට තව තියෙන්නේ මාසයකටත් වඩා අඩු කාලයක්. ඉතින් හැමෝම දන්නවා මේ BTC halving එකත් එක්ක බුල් රන් එකක් ස්ටාර්ට් වෙනවා කියලා. හැබැයි දන්නේ කොතනින්ද අපි මේ coins buy කරලා හොඳ profit එකකට යන්න වැඩ ටික කරගන්නේ කියලා. ඉතින් ගොඩක් කට්ටිය අහපු තැනක් තමයි spot trade ඇතුළේදී අපි දැන් BTC buy කරාට කමක් නැද්ද? දැන් ගොඩක් up වෙලා නේද තියෙන්නේ? තව down වෙයිද? මේක තව වැටෙයිද? වැටුනහම buy කරන්නද? ඉතින් ওই වගේ ප්‍රශ්න ගොඩක් මට ආවා. ඉතින් ඒ හැම ප්‍රශ්නයකටම උත්තර දෙන්න මම සොලියුෂන් එකක් අරන් එන්න හිතුවා. ඒ සොලියුෂන් එක තමයි ඔයාලට මේ ස්පොට් ට්‍රේඩ් කියන්නේ මොකද්ද? ස්පොට් ට්‍රේඩ් වලින් අපි හරියට ප්‍රොෆිට් එකක් ගන්නෙ කොහොමද? ඉතින් ඒ වගේම තමයි ඔයාලා දන්නවා මේ වෙද්දි ගොඩක් කටේ ඉන්වෙස්ට් කරලා තියෙනවා coins වල. ඒ වගේම මමත් coins වල ඉන්වෙස්ට් කරලා තියෙනවා. ඉතින් මම දන්න දැනුම ඔයාලත් එක්ක බෙදා ගන්න මම ඔන්ලයින් වර්ක්ෂොප් එකක් ස්පොට් ට්‍රේඩ් ගැන සම්පූර්ණයෙන්ම කතා කරන්න හිතුවා. ඉතින් මේ වර්ක්ෂොප් එකට සම්බන්ධ වෙන්න කැමති ඔයාලට පල්ලෙහා මේ වීඩියෝ එකට යටින් දානවා WhatsApp link එක. ඔන්න ඕකට join වෙන්න සියලුම විස්තර දැනගන්න පුළුවන්. හරිද? ඉතින් මේ වර්ක්ෂොප් එකේදී කතා කරන දේවල් තමයි ඔයාලට ස්පොට් ට්‍රේඩ් කියන්නේ මොකද්ද? ස්පොට් ට්‍රේඩ් ඇතුළේදී කරගන්නේ කොහොමද? coin එකකට ඉන්වෙස්ට් කරන්නේ කොහොමද? අපි හරි coin එකක් සිලෙක්ට් කරගන්නේ කොහොමද? ඒත් එක්කම තමයි මේ ළඟ මෙන්න BTC halving එක ටාගට් කරලා අපි BTC buy කරන්න ඕනේ කොයි වගේ තැන් වලින්ද? ඒ වගේම ඒත් එක්ක හොඳ ගේන් එකක් ගන්න old coin මොනවද? ඒ වගේම විශේෂම දේ තමයි මම මේ වෙද්දි ඉන්වෙස්ට් කරලා තියෙන coins මොනවද? සහ ඔයාලටත් ඒ coin list එක වෙනමම අනිවාර්යෙන්ම දෙනවා. අනිවාර්යෙන්ම එහෙනම් online workshop එකේදී අපි හම්බෙමු. එදාට ඔයාට මගේ මේ coin list එකත් එක්ක spot trade කරන්නේ කොහොමද? risk එකක් නැතුවම මේකෙන් හොඳ gain එකක් අරගෙන හොඳ profit එකක් halving target කරලා අපි ගන්නෙ කොහොමද කියන දේ workshop එකේදී අපි එහෙනම් කතා කරමු. එහෙනම් අමතක කරන්නේ නැතුව පල්ලෙහා තියෙනවා link එකෙන් join වෙන්න WhatsApp group එකට. ඒක ඇතුළේදී workshop එක තියෙන්නේ කවද්ද? කීයට තියෙන්නේ? කොහොමද වෙන්නේ? හැම විස්තරයක්ම ඔය group එක හරහා ඔයාලට දැනගන්න පුළුවන්. එහෙනම් හැමෝටම සුබ දවසක්. workshop එකේදී අපි හම්බෙමු.